හොඳයි ඔන්න මට හම්බුණා ලස්සන කටරළු මල්. ඇත්තටම කටරළු මල් දකින්නත් ආසයි මේ කටාවල. ලංකාවේ තමයි ඉතින් අපි මේ වගේ පැල දකින්නේ. ඉතින් කටරළු කිව්වම මට පාට මතකයට ආවා කටරළු දැන් හඳුන්වලා තියෙනවා අලුත් ඒ කියන්නේ ගොඩක් පෙරවලත් ගොඩක් දේවල් කරන්න පුළුවන් කියලා. ඉතින් මම ඔයාලට වීඩියෝ බ්‍රීෆ් එකකින් කරන්නම් මේ දැන් බලා ගන්න ඉතින් කටාවල මේ තියෙනවා කටරළු. හොඳයි සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම. ඔන්න මම අද ආවා ඔයාලට කටරළු ගැන කියන්න. කටරළු කියන්නේ ඇත්තටම ඉතා ගුණදායක ශාකයක්. ඉතින් අපි හැමෝම දන්නවා කටරළු ගස් වලින් මොකද්ද ලබා ගන්න පුළුවන් ප්‍රයෝජන කියලා. මට කටරළු ගහ දැක්ක ගමන් I got lost. මම ඔක්කොම අමතක කරලා කෙලින්ම ගියා කටරළු ගහ ළඟට ගිහිල්ලා මම පර්මිෂන් අරගෙන කටරළු මල් කඩාගෙන කොළත් කඩාගෙන ආවා. ඉතින් මේ මල් ටික දැක්ක ගමන් මට කියා ගන්න බැරි සතුටක් ආවා. ඉතින් අපි බලමු කටරළු වල තියෙන ගුණ වර්ග මොකක්ද කියලා. ඉතින් කටරළු මල් වර්ග ගස් වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි එළ කටරළු කියලා කියනවා. ඒක අර සුදු පාට කටරළු මල. නිල් පාට එක තියෙනවා. ඒක අපි නිල් කටරළු කියලා හඳුන්වනවා. ඉතින් නිල් කටරළු වලින් තමයි දැන් මම ඔයාලට කියන්නේ ඉතා ගුණදායක තේ එකක් ඒ වගේම කියන්නේ සිසිල් බීමක් බතකුත් ඔයාලට හදා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මැල්ලුමක් සලාදයක් ඔයාලට හදා ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු මොකක්ද කටරළු වල තියෙන බෙනිෆිට්ස් මොකක්ද කියලා. බෙනිෆිට්ස් නම් සෑහෙන්න තියෙනවා. මම රිසර්ච් කරා කටරළු ගැන දැන් ඊයේ රෑ ඉඳලා ඔයාලට කියලා දෙන්න. ඉතින් මම දැන් ඔයාලට කියනවා කටරළු වල තියෙන බෙනිෆිට්ස් මොකක්ද කියලා. හොඳයි. ඉතින් කටරළු වල ඉස්සෙල්ලාම රුධිර දෝෂ, වාත දෝෂ, ඒ වගේම මුත්‍රා දැවිල්ල and කියන්නේ ඒවත් හොඳ කරනවායි කියලා තමයි කියන්නේ. ඉතින් ඔයාලට තද ඔළුව කැක්කුමක් ආපු ගමන් කටරළු කොළ බින්දු දෙකක්, ඒ කියන්නේ බින්දු දෙකක් වෙන්න ජූස් එකක් වගේ අරගෙන ඒක ඉන්නේල් කරාම ඔළුව කැක්කම හොඳ වෙනවයි කියලා තියෙනවා. ඒ වගේම සෙම්පතිශ්‍යාව, හැදුම, කැස්ස ඔයාලට ඒ කියන්නේ ශාරීරික උෂ්ණත්වය මේ හැමදේම සමනය කරන්න පුළුවන් මේ කටරළු මල් ඖෂධයෙන්. ඉතින් ඒ විතර නෙමෙයි තව ගොඩක් තියෙනවා. මම ඔයාලට කියන්නම් මොකක්ද ඒ කියලා. ඒ වගේම මුත්‍රා වල ගල් තියෙනවා නම් ඒ වගේම රුධිරයේ සීනි පාලනය. එතකොට සමයේ ඇති වෙන ඔය කුෂ්ඨ රෝගය, සම රැලි වැටෙන එක, සම වියපත් වෙන එක ඔක්කොම වියපත් කරනවලු. ඒ වගේම මොළේ වර්ධනයටත්, මතක ශක්තිය වැඩි කරන්නත්, මානසික ආතතියටත්, ඒ වගේම අර්ශස් රෝගයටත් ගොඩක් ගුණදායකවලු. තව දෙයක් තමයි කියන්නේ දරුඵල හයිමි ස්ත්‍රී පෝෂණ දෙගොල්ලන්ටම මෙම කටරළු අනුභව කිරීමෙන් හෝ පානය කිරීමෙන් එයාලට දරුඵලත් ඇති වෙනවලු. ගර්භාෂයේ තියෙන සියලුම ලෙඩ හොඳ වෙනවලු. ඉතින් ඇත්තටම බලන්න අපේ මේ කියන්නේ කටරළු ගස් අපේ දේශීය ඖෂධයක්. ඉතින් කටරළු වලින් මේ වගේ දේවල් කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඔයාලත් හදලා බලන්න. මම ඔයාලට කියලා දෙන්න යන තේ එකක්, පානයක්, ඒ වගේම බතක් හදා ගන්න ඇති. ඔයාලට පුළුවන් සලාදයක්, කොළ කැඳ, මල් වලින් සාමි කියන්නේ කැමති කෑම වර්ගයක් ඔයාලා හදා ගන්න සාමාන්‍ය එළවලුවක් කියලා හිතාලා. ඉතින් මේ බොහොම ස්තුතියි වීඩියෝ එක බලන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ප්‍රියා ශානි කටා කියන YouTube channel එක. ඉතින් like කරන්න, comment කරන්න, මගේ මොනවාරි feedback දැක්කොත් අනිවාර්යෙන් ඔයාලා කියන්න. මම always appreciated. හොඳේ. එහෙනම් thank you so much. අපි බලමු කොහොමද හදන්නේ කියලා. හොඳයි මෙන්න මේ තියෙන්නේ මම අර ගස් වලින් කඩාගත්තු කටරළු මල් ටික. ඒක ගෙනල්ලා හොඳට මම wash කරලා මේ මම මේ ලස්සනට ගලව ගත්තා. මේ පෙති මල් පෙති ටික. ඒ වගේම කොළ ටිකකුත් ගෙනාවා. කොළ ටික උනත් අපිට මේ උනත් අම්බලා කටරළු මලුත් එක්කලා අපිට මේ තේ පානයක් වගේ හදා ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්න යන්නේ මම තේ එකක් හදනවා. ඒ වගේම ජූස් එකකුත් හදනවා. බලමු අපි ඒක කොහොමද හදන්නේ කියලා. ඉතින් කටරළු ගැන කිව්වම මම අර කලින් කිව්වා වගේ සෑහෙන්න බෙනිෆිට්ස් තියෙනවා. අපි නම් බලමු කටරළු වලින්
කොහොමද තේ එකකුයි බීමකුයි හදාගන්න කියලා. ඒ වගේම කටුළු වලින් බත් එකකුත් ඔයාලට හදාගන්න පුළුවන්. හරි, මම එකින් එක කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. ඔයාලා ඒක ප්ලයි කරන්න. හොඳයි, අපි වතුර වීදුරුවක් ගමු. මෙන්න මේම හොඳට උණු වතුර වීදුරුවක් අරගෙන අපි ඉස්සෙල්ලම ලෑස්ති කරගන්න ඕන උණු වතුර වීදුරුව. හොඳයි, අපි දැන් අර පාත්‍ර වලට කරගත්තු කටරොළු මල් ටික මෙන්න මේම උණු වතුරේ දාලා ඇඳකින් මෙන්න මේම අපි කවලම් කරලා අපි මේක විනාඩි 5ක් විතර වාලා තියමු. ඒ ඔයාලට පේනවා දැන් මේ පාට වෙනස් වෙන්නේ නම් බව හොඳට බලාගන්න. ඇත්තටම ෂෝක් ඉතින් ආසයි. මම හිතුවා කටරොළු තේ එකක් හදාගන්න ලංකාවටම යන්න වෙයි කියලා. තෑන්ක් ගෝඩ් මට කටරොළු මල් ටිකක් හම්බුණා. ඔයාලට පෙන්වන්න. දැන් පාට හොඳට වෙනස් වෙලා තියෙන්නේ. දැන් මම අර බොයිල් වෙච්ච පාත්‍ර ටික මෙන්න මේම අයින් කරගන්නවා. ලස්සන පාටක් ඇවිල්ලා තියෙනවා. මම දැන් පාත්‍ර ටික අයින් කරගත්තා. දැන් පාත්‍ර ටික අයින් කරලා අපි ඔන්න දැන් කටරොළු තේ එක ලෑස්ති. ඔයාලට මේක අවශ්‍ය නම් සීනි දාගෙන බොන්නත් පුළුවන්. බට් මම නම් රෙකමන්ඩ් කරනවා සීනි දාන්න එපා. සීනි දාපු ගමන් ගොඩක් මේ සංඝටක සාමාන්‍යයෙන් වෙනස් වෙනවා. ඉතින් ඒක නිසා මේක හර්බල් නිසා ගොඩක් වෙලාට සීනි ලුණු නැතිව බොනවා නම් ගොඩක් හොඳයි. ඉතින් උණුවෙන් බොනකොට අපි ඉතින් පොඩ්ඩක් ශරීරයට හිතකර දේවල් එපයි බොන්න. ඉතින් ඒක නිසා ඔයාලා මේක උණුවෙන් දැන් ඔයාලට බොන්න පුළුවන්. හොඳයි, දැන් අපි ජූස් එකක් හදන්න යන්නේ. ජූස් එකක් හදන්න අර කලින් අපි ඉස්සෙල්ලාම මේ කටරොළු මල් දාලා උණු වතුරයකට පාට කරගත්ත වතුර එක මේ පාට කරගෙන ඉවර වෙලා අපි මේ කප් එකකට දාගමු. දාලා ඉවර වෙලා දැන් මේක තනිකර නිල් පාටයි. හොඳයි, දැන් මේකට අපිට අවශ්‍ය නම් අපිට සීනි ටිකක් දාගන්න පුළුවන්. ඇත්තටම ජූස් එකක් බොනකොට සීනි ටිකක් පැණි රස තියනම හොඳයි. මම වැඩි දාන්නේ පොඩ්ඩක් දානවා. ඒ වගේම ලුණු චූට්ටක් දානවා. දෙයිගෙඩිය කපලා ඇත්තටම දැන් මේක නිල් පාටයි. දෙයිගෙඩිය දාපු ගමන් පාට වෙනස් වෙනවා. හොඳයි. ඔන්න දැන් මම දෙයි දැම්මා. දෙයි දාපු ගමන් පේනවා ලස්සනට පාට වෙනස් වෙගෙන එනවා. ඉතින් ලස්සනට පාට වෙනස් වෙගෙන ආවා. දැන් ඉතින් අපි ඒක කලක්කමු. දැන් ඉංග්‍රීසි එකෙන්. හොඳයි, මම දැන් ජූස් එක හැදුවා. දැන් පාට ලස්සන පාටකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ඔයාලට මේ කැමති නම් ඔයාලට අයිස් කියුබ්ස් ඇඩ් කරන්නත් පුළුවන්. අයිස් කියුබ් ඇඩ් නොකරත් ඔයාලට බොන්න පුළුවන්. නමුත් චුට්ටක් සීතල වෙලා බොනකොට තමයි ෂෝ ජූස් එක. ඔයාලට කැමති නම් ඇඩ් කරන්න අයිස් කියුබ්ස්. හොඳයි? thank you. හොඳයි, දැන් ලෙමන් ජූස් එක රෙඩි. ඔයාලට බොන්න පුළුවන්. thank you so much. වීඩියෝ එක බලුවට like කරන්න, comment කරන්න, subscribe කරන්න, feedback අනිවාර්යෙන් දෙන්න. thank you so much. ඔන්න මම කටරොළු මල් වලින් බත් එකකුත් හදාගත්තා. අතට පාට නිල් පාටයි, හරිම ලස්සනයි. මේ ඔයාලට තියෙන්නේ අර උණු වතුරින් වතුර ටික අරගෙන උණු වතුර දාලා නිල් කටරොළු ටික ඔයාලා බොයිල් කරලා අරගෙන ඒ වතුරෙන් හාල් එක තඹ ගන්න. ඉතින් තඹ ගත්තාන් පස්සේ මෙන්න මේ වගේ පාටක් එනවා. ඉතින් ඔයාලට ලස්සනට සර්ව් කරගත හැකි. ඔයාලගේ කැමමල් මේසෙට. ඒ වගේම බත් විතරක් නෙමෙයි, ඔයාලා ඉදියාප්ප හදනකොට වුණත්, පිට්ටු හදනකොට වුණත් සාමාන්‍ය වතුර වෙනුවට මේ වගේ කියන්නේ කටරොළු බොයිල් කරපු වතුර
දාලා ඔයාලා අර ඉදියාප්පයි පිට්ටු ඕන එකක් මේ කියන්නේ අනලා මේ වර්ණවත් කෑම වේල හදා ගන්න ඔයාලා එනවා. හොඳයි. Thank you so much.